good morning. කොහොමද ඉතින් ඔයාලට? අද සඳුදා. දැන් නම් වෙලාව උදේ පාන්දර 5යි. සඳුදා කියලා කියන්නේ හරිම කාර්යබහුල දවසක් නේ. ඉතින් ඔන්න මටත් එහෙමයි. ඉතින් සාමාන්‍යයෙන් උදේට මම කුස්සියට උයන්න උදේ වැඩ කටයුතු කරන්න යන්න කලින් මුලින්ම කරන්නේ මොන හොද ගන්න එක. මොකද එතකොට මට ප්‍රබෝධමත්ව එදා දවසේ වැඩ කටයුතු ටික ආරම්භ කරන්න පුළුවන් වෙනවා. නිදිමතියම කුස්සියට ගියාම උදේට උයන වැඩේ වුණත් පිළිවෙලකට අපිට ඒ තියෙන පුංචි වෙලාව ඇතුළත හරියට කරගන්න බැරි වෙනවනේ. දත් මැදලා මූණ ටිකක් හොදගෙන ගියාම මට ප්‍රබෝධමත්ව මේ වැඩ ටික කාලය කළමනාකරණය කරගෙන කරන්න පුළුවන් වෙනවා. ඊළඟට ඉතින් අලුත් ඇඳුමකුත් ඇඳගෙන ඔන්න මං ආවා කුස්සියට. හස්බන්ඩ්ුයි දුවයි නන් නිදි. අපේ ගෙදරට අද අම්මත් ඇවිල්ලා ඉන්නවා. අම්මත් නිදි කට්ටියම නිදි. ඔන්න දැන් මම උයන්න තමයි පටන් ගන්නෙ. සාමාන්‍යයෙන් වෙනදට නම් මම උදේ පාන්දර 5 මාරට තමයි නැගිටින්නේ. හස්බන්ඩ් ගෙදරින් යන්නේ 6 මාරට. ඉතින් මට සාමාන්‍යයෙන් මොනවාක්වත් ලෑස්ති කරලා තිබ්බේ නැත්තත් උදේට හදන දේවල් විනාඩි 40ක් 45ක් යද්දි මගේ වැඩ ටික කරලා ඉවර කරගන්න පුළුවන්. ඒත් අද ඔයාලට වීඩියෝ කරන හින්දා මට පොඩ්ඩක් බය හිතුණා. ඒ ටිකත් එක්ක වෙලාව මදි වෙයි තන්නේ කියලා. ඉතින් ඒ හින්දා අද මම පාන්දර 5ට තමයි නැගිට්ටේ. කුස්සියට එනකොට වෙලාව පාන්දර 5යි කාලයි. උදේම හාල් ටික තමයි මුලින්ම ලිපේ තියන්නේ. ඊළඟට මං කරන්නේ උයන්න ඕන කරන බඩු ටික එකින් එක පිළිවෙලට ෆ්‍රිජ් එකෙන් අරන් එළියෙන් තියාගන්න එක. අද අලකරි එකක් හදන්න හිතාගෙන ඉන්නවා. ඒ හින්දා බත් එක උඩින්ම ස්ටීමර් රැක් එක තියලා අල ටික දාගත්ත එතනට තැම්බෙන්න. අද මම බිලින් වලින් කරි එකක් හදන්න හිතාගෙන ඉන්නවා. මේක අච්චාරුවක්ද මොකක්ද කියන්නේ මම හරියටම දන්නේ නැහැ. මම බිලින් හදන විදිහ මේක ලේසියෙන් හදන විදිහ. ඉතින් තෙල් ටික රත් වෙන ලිපේ තියලා මම ටක් ගාලා ලුණු ටිකයි සුදු ලුණු රම්පේ කරපිංච ටික කපා ගත්තා. තෙල් ටික රත් වුණාම ඒකට ලුණු රම්පේ කරපිංචා සුදු ලුණු ටික දාලා මම බිලින් ගෙඩි ටිකත් දෙකට පලාගත්ත. සමහරක් දවසට නම් මම බිලින් ගෙඩි පිටිනුත් උයනවා. මම අද දෙකට පලාගත්තා.
මේ වගේ දවසට මම බිලින් වගේ එකක් හදන්න ගන්නේ නැහැ. ඒත් ඊයේ හස්බන්ඩ් ගෙදර ගහින් බිලින් ටිකක් කඩලා එයාට අද බිලින් හදලා දෙන්න පුළුවන්ද කියලා ඇහුවා. ඉතින් එහෙම ඇහුවාම නොහදා ඉන්න මට බැරි වුණා. ලූණු ටිකක් බැදීගෙන එනකොට මම ඒකට කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම සීනි ටිකකුත් එකතු කරගන්නවා. ඊට පස්සේ මේ ටික ඔක්කොම කවලම් කරලා ඒකට බිලින් ටිකත් එකතු කරලා ලුණු කුඩු ටිකකුත් දාලා වතුර එකතු කරන්නේ බිලින් වල ඉස්මෙන්ම බිලින් ටික තැම්බෙන්න දෙනවා වහලා තියලා. අද මම මාළු ටිකකුත් හදාගන්න හිතාගෙන ඉන්නවා. ඉතින් දැන් මම මේ ඔයාලට පෙන්නන්නේ මම මාළු හදන ලේසිම ක්‍රමේ. මම මාළු එහෙම කපලානේ කොහොමද තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඒක ගැන නම් ගැටලුවක් නැහැ. මැටි හට්ටියක් අරගෙන මාළු ටිකයි රම්පි කරපිංචා ඉඟුරු සුදු ලුණු ටිකක් එක්ක තක්කාලි ගෙඩියකුත් කපලා දාලා ඒකටම මම රස අනුව ගම්බිරිසුයි ගොරකයි ලුණුයි එකතු කරලා වතුර දාලා තැම්බෙන්න තියෙන එක තමයි කරන්නේ. මේක හරිම ලේසි කරගන්න. ඒ වගේම රසයේ කිසිම වෙනසක් නැහැ. ගම්බිරිස් කුඩු ටිකක් වැඩිපුර එකතු කරන්න. මොකද වෙන මුකුත් මිරිස් වර්ග අපි මේකට එකතු කරන්නේ නැති හින්දා. හරිම රසට මාළු කරි එක මේ විදිහට හදාගන්න පුළුවන්. හොඳ රසට කළු පාටට ලස්සනට හැදිලා එනවා. දැන් ඔන්න දැක්කද අපේ බිලින් කරි එකේ වතුර එකතු කරේ නැති වුණාට හොඳට තෙත ගතියට පෑදිලා තියෙන්නේ. ඉතින් මේක තව ටිකක් වෙලා තියාගන්න ඕනේ. මෙන්න මේ විදිහේ මේ වගේ දවසට මම උයන්න දේවල් ලේසි ක්‍රම තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඒත් එක්කම දැන් අපේ බත් එක හැදලා ඉවරයි. මට ඔයාලට මෙතනදී චූටි දෙයක් කියන්න ඕනේ. අපි සාමාන්‍යයෙන් බත් එකට ඉදුණාම රම්පෙන් එකතු කරන්නේ හොඳ සුවඳක් එන්න. ඉතින් මම අද එකතු කරේ කරපිංචා එකතු කරාම හරීම හොඳ සුවඳක් එනවා. ඒ වගේම සමහරක් වෙලාවට රම්පේ වලටත් වැඩිය හොඳ කන්න ආස හිතෙන විදිහේ බඩගින්න වඩවන සුවඳක් තමයි කරපිංච එකතු කරාම එන්නේ. ඉතින් ඔයාලා මේ දකින්නේ මම හස්බන්ඩ්ට උදේ කෑමට ගෙනියන්න අද එග් රෝල්ස් ටිකක් හදන්න හිතනවා. ඒක හදාගන්න විදිහ තමයි මම මේ ඔයාලට පෙන්නන්නේ. බිත්තර 3ක් මම මෙතන අරන් තියෙනවා. ඒකට ලුණු ටිකක්, තක්කාලි, ගොටුකොළ ටිකක් චූටියට කපලා එකතු කරගෙන තියෙනවා. බිත්තරේ මේ විදිහට බිත්තර මිශ්‍රණي මේ විදිහට පෑන් එකකට එකතු කරලා ඒක ටිකක් හැදීගෙන එනකොට මම අපි උයාගත්ත බත් වලින් ටිකක් ඒකේ අයිනකින් ඔයාලට මේ පේනවා වගේ තියාගන්නවා. ඊළඟට ඊරෑ අපි පාන් කන්න හදපු පොඩි බෙදුමක් තිබ්බා. ඒකත් මම බත් එක ළඟින්ම තියාගන්නවා. ඔයාලා කැමති දෙයක් මේ විදිහට ව්‍යංජනය මොනවාම හරි දෙයක් බෙදුමක් ඒ වගේ දෙයක් මේකට එකතු කරගන්න පුළුවන්.
ඊට පස්සේ අපිට තියෙන්නේ ගානට අපේ මේ බිත්තරෙන් හදාගත්ත මේ ඔම්ලට් එක වගේ තියෙන එක රෝල් එකක් විදිහට නවා ගන්න හැන්දක් පාවිච්චි කරලා. මේක එග් රෝල් එකක් කියලා කිව්වට අර අපි ලංකාවේ කන එග් රෝල් නෙමෙයි. මේක ජැපනීස් එග් රෝල් එකක්. එග් රෝල් එක එහෙමම තව චුට්ටක් වෙලා ලිප උඩ තියලා මම පොඩි කෙසෙල් කොළ කෑල්ලකුත් ලිපට අල්ලලා තවා ගත්තා. මං ආසයි හැමදාම කරන දෙයක් නෙමෙයි මේක. සමහර දවසට මං හස්බන්ඩ්ගේ බත් එක ලන්ච් බොක්ස් එකට දාන්න කලින් ලන්ච් බොක්ස් එකේ අඩියට කෙසෙල් කොළයක් එකතු කරගන්න. ඔයාලා මේ දකින්නේ මගේ ගෙදර තියෙන ප්ලාස්ටික් කප්ස් තියෙන ඩ්‍රෝ එක. මම මේ විදිහට ඔක්කොම ගෙදර ප්ලාස්ටික් කප්ස් ඒ විදිහට එක තැනකට තමයි එකතු කරලා පිළිවෙලට තියාගන්න. ඒතර මට ලේසි පාවිච්චියට ගන්නකොට. ඊළඟට මම අපේ එග් රෝල් එකෙන් පොඩි කොටසක් කපලා චූටි දුවට උදේට කන්න ඉතුරු කරලා ඉතුරු කොටස මේ විදිහට ෆොයිල් ටේප් එකක් උඩින් තියලා කවර් කරගත්තා. එතකොට හොඳට රස්නෙට තියෙනවා. ඊටත් වැඩිය එතකොට හස්බන්ඩ්ට මේක ගිහින් එයා කන්නේ ඒ හින්දා දොරයට කන්න ලේසි හින්දා. මේක ගෙදරදී අපි කැමට ගන්නවා නම් ලස්සනට අපිට ස්විස් රෝල් එකක් වගේ පොඩියට පෙති වගේ වෙන්න කපලා කැමට එකතු කරගන්න පුළුවන්. එහෙම පුංචි බබෙක්ට එහෙම හදලා දෙනව නම් උනත් ඒ විදිහට හදලා දෙන්න. අපේ දෝනිත් මේක හරි කැමැත්තෙන් කන කෑමක්. මම ලන්ච් බොක්ස් එකටම පොඩි කප් එකකට දාලා තක්කාලි සෝස් ටිකකුත් එකතු කරා. සෝස් ටිකක් එක්ක කනකොට මේක හරිම රස හින්දා ඉතින් ඔන්න දැන් මම දවල් කෑමක බෙදා ගන්න තමයි යන්නේ. මම සාමාන්‍යයෙන් ලන්ච් බොක්ස් එකට කෙසෙල් කොලයක් දාලා හෝ නැතුව හෝ බත් ටික බෙදලා බත් ටික විනාඩි 5ක් විතර නිවෙන්න තියලා තමයි එළවලු බෙදාගන්නේ. අපිට පොඩ්ඩක් කෑම චුට්ටක් නිවුනට පස්සේ ලන්ච් බොක්ස් එකට බෙදලා අඩුම තරමේ ෆෑන් එක දාලා හරි පොඩ්ඩක් නිවලා බොක්ස් එක වහන්න පුළුවන් නම් අර අපි ගිහිල්ලා ලන්ච් බොක්ස් එක අරිද්දි සමහරක් වෙලාවට එන අමුතු සුවඳක් එනවනේ. ඒ සුවඳ නැතුව අපිට ප්‍රියමනාප විදියට කැම ටික කන්න පුළුවන් වෙනවා. ඒ විදියට කරගන්න පුළුවන් නා. සාමාන්‍යයෙන් නම් මම උදේට හස්බන්ඩ්ට කැම ලෑස්ති කරනකොට ಜಾති 3ක් තමයි හදන්නේ. ඒත් අද ಜಾති 4ක් තියෙනවා. ඉතින් ඔයාලා ಜಾති 3ක් හදන විදිය දැක්කනේ. මට ඔයාලට පෙන්වන්න වීඩියෝ කරගන්න බැරි වුණා. මම කැරට්, ලූණු, තක්කාලි, පිපිඤ්ඤ ටිකක් එකතු කරලා පොඩි කැට සලාදයක් හදාගත්තා. ඉතින් එහෙම උයපු නැති මොනවා හරි දෙයක් මම එකතු කරනවා නම් කෑම වේලට ඒක දාගන්න මම ලන්ච් බොක්ස් එකේම පැත්තකින් පොඩි පෙට්ටියක්, ප්ලාස්ටික් පෙට්ටියක් තියාගන්නවා. ඒකට තමයි මම උයන් නැතුව අපි එකතු කරන ඒ සලාදයක් වගේ දෙයක් මේක එකතු කරනවා නම් ඒ දේ එකතු කරගන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම අද මගේ හස්බන්ඩ්ගේ ලන්ච් බොක්ස් එක ලෑස්ති කරගත්තේ. ඒ වගේම උදේ කෑම වේල ලෑස්ති කරගත්තේ.
ඉතින් ඒ වගේමයි විශේෂයෙන් කියන්න ඕනේ මං හැමදාමත් උදේට හස්බන්ඩ්ට වෙනම කෑමක් දවල්ට වෙනම කෑමක් එහෙම හදන්නේ හැමදාම. සමහර දවස් විතරයි මං මේ විදිහට හදන්නේ. ඉතින් උදේටත් දවල්ට දෙකටම බත් ගෙනියන දවසක් නම් මම උදේ කෑම එකට පොඩ්ඩක් වෙනස් දෙයක් තියනවා දවල් කෑම එකට වඩා. ඒ වගේ පොඩි වෙනසක් කරලා තමයි තියන්නේ. ඉතින් අපේ චූටි දුව ඔන්න දැන් නැගිටලා හස්බන්ඩ් වැඩට ගියා. ඔන්න දැන් තමයි මම පොඩ්ඩක් වැඩ ටික මේ වෙලා මගේ ලයිම් වතුර වීදුරුව බොන්නේ. ඉතින් අද චූටි දුවව නැගිටවන්න නම් මම ගියේ නැහැ. අපේ අම්මා ඉන්න හින්දා. ඉතින් එයාට අත්තම්මා ඉන්නවා නම් අම්මව ඕනේ නැහැ. ඉතින් එයා අත්තම්මත් එක්ක නැගිටලා ඇවිල්ලා ඇඳුනුත් මාරු කරගෙන දැන් අම්මත් එක්ක කුස්සියේ වටයක් ගහන්න ඇවිල්ලා මොනවදද කෑම හැදුවේ කියලා බලන්න. දැන් ඉතින් මට තියෙන්නේ ඔක්කොම වළං පිඟන් ටික සෝදන වැඩේ තමයි. ඔක්කොම හොදන්න තියෙන භාජන හොදලා වතුර බේරෙන්න තියලා සිංක් එකත් හොදලා පැන්ට්‍රි ටොප් එකත් පිහදලා දැම්මට පස්සේ අද දවසට කුස්සියේ වැඩ ටික මගේ ඉවරයි. ඔන්න ඔය විදිහට තමයි කාර්යබහුල උදේවරුවකදී මගේ කුස්සියේ වැඩ කටයුතු ටික සිද්ධ වෙන්නේ. ඉතින් එහෙමනම් අදත් මගේ වීඩියෝ එකෙන් ඔයාලට මොනවාම හරි වැදගත් දෙයක් ඔයාලගේ ජීවිතේට එකතු කරගන්න තියෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. ඒක තමයි මට වටිනම දේ. මගේ වීඩියෝ එකක් බලලා ඔයාලට මොනවා හරිම වැදගත් දෙයක් ජීවිතේට එකතු කරගන්න ලැබෙනවා නම් ඒක තමයි මට තියෙන ලොකුම සතුට. ඉතින් එහෙමනම් අදට මං ගිහින් එන්නම්. මගේ YouTube channel එක Simple Life in Sri Lanka YouTube channel එක ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා ඒ ළඟින් තියෙන bell icon එකත් click කරන්න කියලා බොහොම ආදරයෙන් ඉල්ලනවා. ඒ වගේමයි මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, අනිත් අයටත් බලන්න, share කරන්න, ඔයාලට මොකද හිතෙන්නේ කියලාත් comment එකක් තියන්නත් අමතක කරන්න එපා. එහෙනම් මම ගිහින් එන්නම්. මම මානි Simple Life in Sri Lanka YouTube channel එකෙන්.